ඔන්න ඔයාලා නැවතත් සාදරයෙන් පිළිගන්නවා මගේ YouTube නාලිකාවට. ඔන්න ඉතින් අද ගෙනලා තියෙන්නේ සුපිරියක්. ඉතින් යාළුවනේ අද ගෙනලා තියෙන්නේ ඔයාලගේ ඩ්‍රීම් එකක් තමයි කාර් එකක් ගන්න එක. එතකොට කාර් එක ෆොටෝ එකක්. ඒ කියන්නේ ඔයා ගන්නක ඔයා ගැන ඔයාලට කාර් ගන්න නැති වෙන්න පුළුවන්. නමුත් ඔයාලට ඒක ලස්සන හදාගන්න බෑ. හරිද යාළුවනේ? ඉතින් කාර් එකක් අපි පට්ට එඩිට් කියන්නේ නිකන් ඔහෙ ගහනවට වඩා එඩිට් කරලා අපි ස්ටේටස් එකක් එහෙම දැම්මම යාළුවනේ පට්ටම ලස්සනයිනේ. හරිද? අපි ඒ වගේ අද මං ගෙනල්ලා තියෙන්නේ ඒ වගේ සුපිරියක් තමයි අද මං ගෙනල්ලා තියෙන්නේ. ඉතින් හරියටම සුපිරියටම කාර් ෆොටෝ එකක් එඩිට් කරගන්නේ කොහොමද කියලා තමයි අද මං ගෙනල්ලා තියෙන්නේ. හරි. ඉතින් වීඩියෝ එකට යන්න කලින් මතක් කරනවා දැම්ම subscribe කරන්න අමතක කරන්න එපා. ඒ වගේම bell icon එක click කරන්න. එතකොට අලුතෙන් දාන සුපිරි වීඩියෝස් ඔයාලා ළඟටම ගෙන්නෙනවා. හරිද? ඊට පස්සේ යාළුවනේ අනිවාර්යෙන් ඔයාලගේ ලයික් එකක් දාන්න අමතක කරන්නත් එපා. ඒ වගේම යාළුවන්ට බාන්න ෂෙයා කරන්න. මොකද යාළුවා පවා පට්ට ආසයි මේ වගේ දේවල් වලට. ඉතින් කාර්ද, වෑන්ද, බයික්ද ඕනම දෙයක්, වෙහිකල් ඕනම ෆොටෝ එකක් මේ වගේ සුපිරි එඩිට් කරගන්න ඕන නම් දැම්ම මේ වීඩියෝ ස්කිප් නොකර බලන්න ඕනේ. හරි, ස්කිප් නොකර බලන්න ඕනේ. හරි, ඔන්න මතක් කරනවා අය ස්කිප් නොකර බලන්න ඕනේ. හරි, එල. ඔන්න මචංලා යමු වීඩියෝ එකට. ඉතින් ඔන්න මම මේක එඩිට් කරන Lightroom එකේ. හරි. ඊට පස්සේ යාළුවනේ ඔන්න තියෙනවා සුපිරියක්. හරිද? සුපිරි කාර්යයක් පේනවනේ ඉතින් වණ්ඩිය. හරි. ඉතින් මේ වණ්ඩිය සුපිරියට තවත් එඩිට් කරන්න ඕනේ කොහොමද කියලා තමයි මම ගෙනල්ලා තියෙන්නේ. හරිද? ඉතින් යාළුවනේ ඉස්සෙල්ලාම ඔයාලගේ යන්න ඕනේ මමගේ වෙනස්ම විදියකට ගන්න යන්න. හරිද? අම්මතුමක තාලෙට ගන්න යන්න යාළුවනේ. ඉස්සෙල්ලාම ඔයාලගේ මෙන්න මේ ඉර කියන එක ඔබන්න ඕනේ. හරි, ඉරක් තියෙන්නේ. හරිද? මම එහෙම කියලා දෙන්නම් ඉරක් තියෙන එක. ඒ කියන්නේ පළවෙනි එකේ brightness වැඩි වෙන තමයි යාළුවනේ වෙන්නේ. හරිද? මම brightness වැඩි කරලා සුපිරියක් අල්ලලා දෙන්නම්. හරිද? ඊට පස්සේ යාළුවනේ ඔක තියෙනවා contract කියලා. ඒකෙන් යාළුවනේ ටිකක් වැඩි කරන්න යාළුවනේ. එතකොට කාර් එකේ පහර සුපිරියටම එනවා ආයේ. දන්නවනේ පේනවනේ මේ. අද කාර් එක නිකන් අර සජීවි තියෙන වගේම යාළුවනේ සුපිරියක් වෙනවා. හරිද? ඊට පස්සේ highlight එක යාළුවනේ සාමාන්‍යයෙන් මේ ටිකක් විතර අඩු ගන්න. එතකොට රහතර තැඹිලි පාට ගත්ත විතර ටිකක් වැඩි වෙනවා යාළුවනේ. හරිද? ඊට shadow කියන එක යාළුවනේ ඔයාලා කියන්නේ ටිකක් අඩු කරන්න. එතකොට අර මේ black ගතිය වෙන මේ ඇවිල්ලා අර ටික ඔක්කොම නිකන් ඔක්කොම අයින් වෙලා ගාන ලස්සනට එනවා. හරිද යාළුවනේ? වයිට් එක නම් යාළුවනේ ඔයාලා ගොඩක්ම අඩු කරත් හොඳයි, එහෙම නැත්නම් වැඩි කරත් හොඳයි. ඒ කියන්නේ මේ මම නම් මේ ෆොටෝ එකේ මේ මැච් කරනකොට යාළුවනේ මේ පැත්ත අඳුර මේ වයිට් එක අඩු වෙනවා. ඒත් ඔයාලට පේනවනේ නේද අර බෑග්ග්‍රවුන්ඩ් එකේ හස වගේ තියෙන සීන් එක ඔක්කොම ටික නිකන් දුඹුරු පාටට සුපිරියක් වෙනවා. හරිද? ඔය වගේ යාළුවනේ හදන්න. හරිද? ඉතින් මම බ්ලැක් එක මෙතන වැඩියෙන් අඩු කරන්න යන්නෙත් නැහැ. එතකොට පසුබිම හරියට පේන්නේ නැති නිසා. හරිද යාළුවනේ? ඔන්න ඔක තමයි සුපිරිය. හරිද? ඊළඟට තමයි මචං මේ යාළුවනේ කලර් කියන ඔප්ෂන් එක. කලර් එක යාළුවනේ හොඳට පරිස්සමෙන් කරන්න ඕන යාළුවනේ. චුට්ට එහෙම වුණොත් ඉතින් කියන්නේ නිකන් මොකද්ද වගේ. එතකොට හරිද? එතකොට කැතයි යාළුවනේ. හරිද? එහෙම කරන්න එපා. සුපිරියක් අල්ලනවා නම් අපි සුපිරියටම තියෙන්න ඕනේ. හරිද? දැන් මම මේ කියවනේ වෙනස්ම විදියට කරන්න කියලා. හරිද? ඔන්න යාළුවනේ කලර් එක නිකන් අමුතුම එකක් එන්නේ. හරිද? මේ එඩිට් කරලා පස්සේ යාළුවනේ. හරිද? ඔන්න දැන් ඔන්න ගත්තා. ඊට පස්සේ යාළුවනේ මම මෙතනින් තව පොඩ්ඩක් කලර් එක පොඩ්ඩක් වැඩි කරනවා. එතකොට නිකන් අර නිකන් අමුතුම රෝදත් එක්ක දාලා නිකන් අමුතු රෝද දාලා වගේ ඉන්නේ කාර් එක. හරිද යාළුවනේ? ඊට පස්සේ මෙතන එක තව චුට්ටක් මම මෙතන වැඩි කරන්නම් ගැම්මටම. හරි. නයිස්. එකක් වැඩි කරේ. හරි. ඊට පස්සේ යාළුවනේ මෙතන එකට ගිහිල්ලා ඊට පල්ලෙහා තියෙන එක ටෙක්ස්චර් එක තව චුට්ටක් විතර වැඩි කරොත් අවුල් වෙයි කියනකොට හිතනවා නෑ අවුල් වෙන්නේ නෑ. හරිද? ඒකත් මම සූපිරියක් ඇල්ල ඕන්න. ඉතින් පේනවනේ ගිනි ගින්දර වගේ කාර් එක හොඳ. ඊට පස්සේ යාළුවනේ මේක තව ටිකක් මම කලර් එක චුට්ටක් වගේ අඩු කරන ටිකක් විතර වැඩි කරා. හරිද? ඊට පස්සේ යාළුවනේ මෙතන තුන්වෙනි ඔප්ෂන් එකත් වැඩි කරොත් යාළුවනේ එතන චුටි අවුලකුත් යනවා. හැබැයි එතන අමුතුම කියන්නේ අමුතුම අර නිකන් මේ අර තියෙන යාළුවනේ නිකන් මේ එක අර ගේම් වල වගේ. ඒකට සුපිරියක් කියලා හරිද? ඉතින් යාළුවනේ හතරවෙනි එකත් මම මේ විදිහට එඩිට් කරන්න සුපිරියම්ම තමයි. ඉතින් ඊට පස්සේ යාළුවනේ මිඩ් පොයින්ට් එකත් තව චුට්ටක් විතර මම විතර අඩු කරන්න. ඒතර වටේ තියෙන එක අඩු වෙනවා. හරිද යාළුවනේ? හරි. ඔන්න සුපිරියක් ඇල්ලුවා. හරි. එතන මේක තව චුට්ටක් වැඩි කියලා හිතන යාළුවනේ. ඒක මම ටිකක් අඩු කරන්නම් මෙතන. හරි. ඔන්න ඉතින් අද දවසේ සුපිරිය තමයි මේක. ඊට පස්සේ යාළුවනේ මෙන්න මෙතන තියෙන මේක ක්ලික් කරලා මේක දෙක එකවරක් දෙන්න යනවා. එතකොට ලස්සනට ගන්න ක්ලියර් වෙලා එනකොට ඒක. හරිද? ඔන්න ඉතින් සුපිරිය. හරිද? ඉතින් ඔන්න පළවෙනි මේක එඩිට් කරන්න කලින් තිබ්බ එක. පේනවනේ? තැඹිලි පාට එක. දැන් කොහොමද තියෙන්නේ? රතු පාට එක. පේනවනේ? සුපිරිය. ඉතින් කාටවත් හිතා ගන්න බෑ. ඉතින් මේක නිකන් අර නිකන්
අර නිකන් බං සුපිරියක් උඹලා පේනවනේ තින්නේ කියන්න ඕනේ නෑනේ. ඔන්න වගේ තමයි මචං කාර් ෆොටෝ එකක් ලේසියෙන් එඩිට් කරගන්නේ. හරිද? ඉතින් යාළුවනේ ඊළඟ වීඩියෝ එකෙන් ඉක්මනට එන්නම්. ගිහින් එන්න සුබදායි දවසක්. අනිවාර්යෙන් මොකද්ද කරන්න ඕනේ? channel එක subscribe කරන්න ඕනේ. එල උසන්න guys ඔක්කොටම ආදරෙයි හැමෝම දෙනාටම ආදරෙයි. අනිවා like එකක් දාලා comment එකක් දාලා share පාරක් දාලා subscribe එකක් දාමු.